1980 සිට මේ දක්වා පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණය කිරීමේ වැඩපිළිවෙල යටතේ 2008 8 වෙනි බහුවර්ණ ප්‍රශ්නයේ පිළිතුරු විවරණය. ක්ලෝරෝෆෝම් සහ ජලය අතර ඒ සංයෝගයේ විභාග සංගුණකය 9ක් වේ. ඒ ක්ලෝරෝෆෝම්හි වඩා ද්‍රාව්‍ය වේ. අපි දන්නවා ක්ලෝරෝෆෝම් සහ ජලය සම්පූර්ණයෙන් එකිනෙකින් අමිශ්‍ර ද්‍රව දෙකක්. එතකොට මේ සම්පූර්ණයෙන් එකිනෙකෙහි අමිශ්‍ර ද්‍රව දෙක තුල ඒ සංයෝගයේ දිය වෙලා තියෙනකොට සමතුලිතතාවක් ඇති වෙන්න පුළුවන්. ඒ සමතුලිතතාවය ඇති වුණාට පස්සේ අපිට පුළුවන් නර්න්ස්ට් ව්‍යාප්ති නියමය යොදන්න. එතකොට මෙතනදී පැහැදිලිව කියනවා ඒ සංයෝගයේ වැඩිපුර දිය වෙන්නේ ක්ලෝරෝෆෝම් තුල කියලා. ඒ නිසා අපි මේ සමතුලිතතාවට අදාළ සමීකරණය ලියනකොට ක්ලෝරෝෆෝම් ස්තරයේ තියෙන ඒ පළපැත්තට එන විදිහටයි සමීකරණය ලියන්නේ. එතකොට ඊට ගැලපෙන විදිහට අපිට ලියන්න පුළුවන් විභාග සංගුණකය මේ ව්‍යාප්තිය සඳහා ක්ලෝරෝෆෝම් ස්තරයේ තියෙන ඒවල සාන්ද්‍රණය බෙදීම ජලීය ස්තරයේ තියෙන ඒවල සාන්ද්‍රණය. මේ විදිහටයි විභාග සංගුණකය ලියන්න වෙන්නේ. ආරම්භයේදී ඒහි ජලීය ද්‍රාවණයේ ඝන සෙන්ටිමීටර් 100ක් තුල ඒ ග්‍රෑම් දෙකක් අඩංගු වේ. ඒහි මෙම ද්‍රාවණය ක්ලෝරෝෆෝම් ඝන සෙන්ටිමීටර් 100 කොටස් දෙකකින් නිස්සාරණය කළ විට ක්ලෝරෝෆෝම් තුලට නිස්සාරණය වන ඒහි මුළු ස්කන්ධය වනුයේ. ආරම්භයේදී ජල ද්‍රාවණයේ ඝන සෙන්ටිමීටර් 100ක ඒ ග්‍රෑම් දෙකක් අඩංගුයි. එතකොට අපි හිතමු ක්ලෝරෝෆෝම් ස්තරයට ඒ වලින් ග්‍රෑම් x ප්‍රමාණයක් නිස්සාරණය වුණා. එතකොට ජල ස්තරයේ ඉතිරි ඒ ප්‍රමාණය ග්‍රෑම් 2 අඩු කිරීම x. එතකොට මේ අවස්ථාව සඳහා අපිට විභාග සංගුණකය යොදන්න පුළුවන්. එතකොට මේ තත්වයටදී මේ ව්‍යාප්තිය සඳහා විභාග සංගුණකය 9යි. 9 සමානයි ක්ලෝරෝෆෝම් ස්තරයේ ඒවල සාන්ද්‍රණය. එතකොට ක්ලෝරෝෆෝම් ස්තරයේ තියෙන ඒවල මවුල ගාන ගණනය කරන්න ඕනේ ග්‍රෑම් x බෙදීම ඒවල මෞලික ස්කන්ධය. මවුලයට ග්‍රෑම් m කියලා ගමු. එතකොට මේ ක්ලෝරෝෆෝම් ස්තරයේ තියෙන ඒවල මවුල ගාන. එතකොට මවුල ගාන පරිමාවෙන් බෙදපුවාම සාන්ද්‍රණය ලැබෙනවා. එතකොට ඝන ඩෙසිමීටර 0.1 කියලා ආදේශ කරන්නත් පුළුවන්. ඝන සෙන්ටිමීටර 100 කියලා ආදේශ කරන්නත් පුළුවන්. කැමති විදිහක්. එතකොට ජලීය ස්තරයේ තියෙන ඒවල සාන්ද්‍රණය ස්කන්ධය ග්‍රෑම් 2 අඩු කිරීම x බෙදුවා මෞලික ස්කන්ධයෙන් මවුල ගාන බෙදන්න ඕනේ පරිමාවෙන්. එතකොට මෙන්න මේ විදිහටයි විභාග සංගුණකය සඳහා අගයන් ආදේශ වෙන්නේ. බහුවර්ණ ප්‍රශ්නයක් වුණත් මේ විදිහට ඒකක සමග අගයන් ආදේශ කරන්න පුරුදු වෙන්න. එතකොට වරදින්නේ නැහැ. ඝන සෙන්ටිමීටර 100ට ඝන සෙන්ටිමීටර සුළු වුණා. මවුලයට ග්‍රෑම් m වලට මවුලයට ග්‍රෑම් m සුළු වුණා. g ට g සුළු වුණා. එතකොට x බෙදීම 2 අඩු කිරීම x සමානයි 9ට. හරස් ගුණිත යොදන්න පුළුවන්. අපිට ලැබෙනවා 9 වරක් 2 18යි අඩු කිරීම 9x සමානයි x. එතකොට 9x අඩු කිරීම 9x මේ පැත්තට ගියහම එකතු කිරීම 9x. එතකොට x එකතු කිරීම 9x 10x. 10x සමානයි 18යි. එතකොට x සමානයි ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. AmilaGuru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. 18 බෙදීම 10 1.8යි. එතකොට ක්ලෝරෝෆෝම් ස්තරයේ ඒ ග්‍රෑම් 1.8ක් තියෙනවා. එහෙමනම් ජල ස්තරයේ ඉතිරි වෙන්නේ ග්‍රෑම් 2 අඩු කිරීම ග්‍රෑම් 1.8. ඒ කියන්නේ ග්‍රෑම් 0.2යි. ඊට පස්සේ කරන්නේ මේ ජල ස්තරය වෙන් කරලා ගන්නවා. එතකොට ඒ ග්‍රෑම් 0.2ක් අඩංගුයි. කලින් මම රූපසරණ හැඳීමේ දෝෂයක් තිබුණා. ඊට පස්සේ ක්ලෝරෝෆෝම් ඝන සෙන්ටිමීටර් 100කින් මේ ඉතිරි වෙලා තියෙන ඒ නිස්සාරණය කරනවා. එතකොට අපි හිතමු ග්‍රෑම් y ප්‍රමාණයක් ක්ලෝරෝෆෝම් ස්තරයට නිස්සාරණය වුණා. එතකොට ජල ස්තරයේ ඉතිරි වෙන්න ඕනේ ග්‍රෑම් 0.2 අඩු කිරීම y ප්‍රමාණය. දැන් අපිට පුළුවන් මේ අවස්ථාව සඳහා නර්න්ස්ට් ව්‍යාප්ති නියමය යොදන්න. එතකොට විභාග සංගුණකයේ අගය 9යි මේ තත්වයටදී. එතකොට ජල ස්තරයේ තිබුණු ඒවල ග්‍රෑම් 0.2කින්
ග්‍රෑම් y ප්‍රමාණයක් ක්ලෝරෝෆෝම් ස්තරයට නිස්සාරණය වුණා කියලා හිතමු. එතකොට ජල ස්තරයේ ඉතිරි වෙනවා ග්‍රෑම් 0.2 අඩු කිරීම y ප්‍රමාණය. දැන් මේ අවස්ථාව සඳහා අපිට පුළුවන් නර්ස්ට් ව්‍යාප්ති නියමය යොදන්න. මේ වෙලාවේ විභාග සංගුණකය 9යි 9 සමානයි ක්ලෝරෝෆෝම් ස්තරයේ A වල සාන්ද්‍රණය. ක්ලෝරෝෆෝම් ස්තරයේ තියෙනවා A ග්‍රෑම් y ප්‍රමාණයක් මෞලික ස්කන්ධයෙන් බෙදන්න ඕනේ. එතකොට මවුල ගන්න ලැබෙනවා පරිමාවෙන් බෙදන්න ඕනේ. එතකොට ඝන ඩෙසිමීටර් 0.1 කියලා ආදේශ කරන්න පුළුවන්. නැත්නම් ඝන සෙන්ටිමීටර් 100 කියලා ආදේශ කරන්න පුළුවන්. එතකොට ජල ස්තරයේ තියෙනවා A වලින් ග්‍රෑම් 0.2 අඩු කිරීම y ප්‍රමාණයක් මෞලික ස්කන්ධයෙන් බෙදුවාම මවුල ගන්න ලැබෙනවා. ද්‍රාවණ පරිමාවෙන් බෙදපුවාම සාන්ද්‍රණය ලැබෙනවා. එතකොට මෙන්න මේ විදිහට අපිට අගයන් ආදේශ කරන්න පුළුවන්. ඝන ඩෙසිමීටරට මවුල 0.1 ඝන ඩෙසිමීටර මවුල 0.1ට සුළු වෙනවා. මවුලයට ග්‍රෑම් m මවුලයට ග්‍රෑම් m සුළු වෙනවා. g ට g සුළු වෙනවා. එතකොට හරස් ගුණිතය යොදන්න තියෙන්නේ 9 වරක් 0.2 දෙවරක් 9 18යි දශම ස්ථාන 1යි. එතකොට 1.8යි. අඩු කිරීම 9යි y සමානයි y. අඩු කිරීම 9යි y මේ පැත්තට ගියාම එකතු කිරීම 9යි y. එතකොට y එකතු කිරීම 9යි y 10යි y. 10යි y සමානයි 1.8යි. එහෙමනම් y සමානයි 1.8 බෙදීම 10. ඒ කියන්නේ 0.18යි. එතකොට පළවෙනි නිස්සාරණයේදී ක්ලෝරෝෆෝම් ස්තරයට A වලින් ග්‍රෑම් 1.8ක් නිස්සාරණය වෙලා තියෙනවා. දෙවෙනි නිස්සාරණයේදී ක්ලෝරෝෆෝම් ස්තරයට A වලින් ග්‍රෑම් 0.18ක් නිස්සාරණය වෙලා තියෙනවා. දැන් අපිට ගණනය කරන්න පුළුවන් ක්ලෝරෝෆෝම් ස්තරයේ නිස්සාරණය වූ සම්පූර්ණ A ස්කන්ධය. ක්ලෝරෝෆෝම් ස්තරයට නිස්සාරණය වූ මුළු A ස්කන්ධය සමානයි ග්‍රෑම් 1.8 එකතු කිරීම ග්‍රෑම් 0.18. දශම ස්ථාන ගාන සමාන කළා 0.8යි 8යි 8යි 1යි 9යි දශම තිත 1.1යි. එතකොට ක්ලෝරෝෆෝම් ස්තරයට මේ අවස්ථා දෙකේදී නිස්සාරණය වූ සම්පූර්ණ A ස්කන්ධය ග්‍රෑම් 1.98යි. එතකොට පස්වෙනි පිළිතුරට තමයි දීලා තියෙන්නේ ග්‍රෑම් 1.98යි කියන අගය. ඒ අනුව මේ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුර අංක 5. මේ ප්‍රශ්නෙට පිළිතුරු ලියද්දී සැලකිය යුතු විශේෂ කරුණු මොනවද? මේ ප්‍රශ්නෙට පිළිතුරු ලියද්දී සැලකිය යුතු විශේෂ කාරණය වෙන්නේ දීලා තියෙන කරුණු අනුව ගලපාගෙන විභාග සංගුණකේ ලියන එක. එතකොට මේ විභාග සංගුණකේ දීලා තියෙන කරුණු වලට අනුව ගලපගෙන ලියාගත්තාම අවස්ථා දෙක සඳහා අගයන් ආදේශ කිරීම කරන්න පුළුවන් වරද්දන්නේ නැතුව. එතකොට ප්‍රශ්නේ පැහැදිලිව දීලා තියෙනවා A වැඩිපුර දිය වෙන්නේ ක්ලෝරෝෆෝම් ස්තරය තුල කියලා. එතකොට A වල සාන්ද්‍රණයේ වැඩි අගයක් ගන්න ක්ලෝරෝෆෝම් ස්තරය තුලදී. ඒ දත්තයට ගැළපෙන විදිහට විභාග සංගුණකය අපි ලිව්වා. ඊට පස්සේ සිදුවන දේ සඳහා රූප සටහන නිවැරදිව ඇඳ ගන්න ඕනේ. එතකොට මුලින් තිබුණු ජල ද්‍රාවණය ක්ලෝරෝෆෝම් ස්තරය සමග සොලවා සමතුලිතතාවයට ආවට පස්සේ ද්‍රාවණ නැත්නම් ද්‍රව තියෙන විදිහ. ඊට පස්සේ ජල ස්තරය වෙන් කරගත්තා. නැවත ක්ලෝරෝෆෝම් සමග හොඳින් සොලවා සමතුලිතතාවයට පැමිණීමට ඉඩ හැරියා. එතකොට අවස්ථා 4ක් තියෙනවා. එතකොට මේ අවස්ථා 4ට රූප 4ක් ඇඳගෙන ගණනය කිරීම කරපුවාම වරදින් නැතුව ගණනය කිරීම කරන්න පුළුවන්. එතකොට සමහර දරුවෝ තිබුණු ද්‍රාවණය සහ සමතුලිතතාවට අදාළ ද්‍රාවණය කියලා රූප සටහන් දෙකක් අඳින්න නැතුව එක රූප සටහනෙන් ගාන හදන්න යනවා. එතකොට බොහෝ විට ඒ දත්ත ලකුණු කරනකොට වරදිනවා. ඇයි රූප සටහන් දෙකක ලකුණු කරන්න දින දත්ත එකක ලකුණු කරන්න සිදුවන නිසා. එතකොට මුලින් තිබුණු ද්‍රාවණය සමතුලිතතාවට පත් වුණාට පස්සේ ද්‍රාවණ තියෙන විදිහ. ලැබුණු ද්‍රාවණය සමතුලිතතාවට පත් වුණාට පස්සේ ලැබුණු ද්‍රාවණ තියෙන විදිහ. එතකොට ඒ විදිහට රූප සටහන් හරියට ඇඳලා දත්ත ලකුණු කරලා ගණනය කිරීම කරගෙන ගියහම වරදින්නේ නැහැ. තව දෙයක් තමයි මේ ගණනය කිරීම කරනකොට හුඟක් දුවලා පුතාලා කල්පනා කරනවා පා කරන්නේ ජලයේද ක්ලෝරෝෆෝම්ද කියලා. එතකොට පරීක්ෂණාත්මක කරුණු මතක තිබුණා නම් දුවලා පුතාලට මතක තියෙනවා ක්ලෝරෝෆෝම් ජලයේ ගිලෙනවා කියලා. හැබැයි ඒ කාරණේ මතක නැතත් ප්‍රශ්නයක් නැහැ. මොකද මේ ගණනය කිරීමේ කොහෙදිවත් පා වෙන්නේ මොකද්ද ගිලෙන්නේ මොකක්ද කියන එක වැදගත් උනේ නැහැ. එතකොට ප්‍රශ්නෙට උත්තර දෙන වෙලාවේදී පා වෙන්නේ මොකද්ද ගිලෙන්නේ මොකක්ද කියලා මතක නැත්නම් කැමැති එකක් පා කරන්න කැමැති එකක් ගිල්ලන්න ගාන හදාගෙන යන්න. වැදගත් වෙන්නේ විභාග සංගුණකේ
සාන්ද්‍රණ පද ලවයට සහ හරයට නිවැරදිව ලියා ගැනීම පමණයි. එහෙම නැතුව කොයි ද්‍රාවණයද පාවෙන්නේ කොයි ද්‍රාවණයද ගිලෙන්නේ කියන එක ගණනය කිරීමට වැදගත් නැහැ. එතකොට මම හිතනවා දුල පුතාලට මේ පිළිතුරු විවරණය පැහැදිලි ඇති කියලා. එතකොට මේ පිළිතුරු විවරණය ගැන හරි වෙනත් රසායන විද්‍යා සිද්ධාන්තයක් ගැන හරි ගැටලුවක් තියෙනවා නම් ඒ ගැටලුව කමෙන්ට් එකක් විදිහට යොදන්න. එතකොට මට පුළුවන් ඒ ගැටලුව විසඳා ගන්න දුල පුතාලට උදව් කරන්න. එතකොට මේ විදිහට හැම දවසකම දිනපතා මම පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණ අමිලගුරු කෙමිස්ට්‍රි YouTube channel එකට එකතු කරනවා. දුල පුතාලට පුළුවන් අමිලගුරු කෙමිස්ට්‍රි YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට මේ විදිහට වැදගත් පසුගිය විභාග ප්‍රශ්නවල පිළිතුරු විවරණ දුල පුතාලට බලලා රසායන විද්‍යාව ඉගෙන ගන්න අවස්ථාවක් ලබා ගන්න පුළුවන්. එහෙමනම් අපි තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් මුණ ගැසෙමු.